අපිට ඕන උනේ හැරි හර්මයිනි ආදරය කරනවා දකින්න. ඒත් ජේ.කේ රෝලින්ට ඕන උනේ දෙන්නව හැමදාමත් යාළුවෝ වගේ තියන්න. හිතාදර රෝලින් මැතිණිය කියනවද මට හේතුව? හැරි සහ හර්මයිනි සදාකාලික මිතුරන් පමණක්ම කළ. නිතරම ළඟින් ගැවසුණ, බැරිම තැනකදී වුණත් නැවතුණ, අත් නොහැර ඒ අල්ලගත් අත් මිතුදමේ දෑත් පමණද? දකින හැම කෙනෙකුම ප්‍රේමය කියා රැවටුණ, ඒ පෙමක් වේවායි පැතුම් හිත තුළ ගැවසුණ. හිතාදර රෝලින් මෙනෙවිය කියනවද මට හේතුව? හැරි සහ හර්මයිනි සදාකාලික මිතුරන් පමණක්ම කළ. පොත් ටික කියවද්දි විතරක් නොව ෆිල්ම් ටික බලද්දි වුව මට අන්තිමට හිතුණ දේ නම් අපරාධේ ඒ ගැලපෙනම ජෝඩුව. පැටලෙන ඇඟිලි තුඩුවල, වෙලා ගන්නා අත්වල, වැළඳ ගන්නා හිත්වල තිබුණේ මිතුදම විතරද? හිතාදර රෝලින් මැතිණිය කියනවද මට හේතුව? හැරි සහ හර්මයිනි සදාකාලික මිතුරන් පමණක්ම කළ.